ಕರುಣೆ ಮಾನಿಸೈ ಅದು ಮಾಮಿದುನೆ ಜೇಸು ನಿಸೈ ಏಲಿ ಗಲುವೆ ಸುಬುದಾಸನಕ್ವೇವ ದೆವಿನುಂಗೆ ಆದರೆ ಪಿರಿ ತವತ್ ಎಕ್ ಲಸ್ಸನ ದವಸಕ ಒಬ ಸಮಿದುಂಗೆ ಆದರೇನ್ ಪಿರೇವ. ಪ್ರೇಮವಂತ ಸಹೋದರ ಸಹೋದರೇನಿ, ಜೇಸು ಕಿಯನ್ನೇ ಮನುಷ್ಯತ್ವೇ ಪಿರುಪುನ್ ಕೆನೆಕ್. ಉನ್ವಾಹಸಿಗೆ ಮನುಷ್ಯತ್ವೇ ಮೇ ಮಹಲು ಪೊಲವ ಮತ ಪೂರ್ಣವ ಬೆದಾಗತ್ತ. ಕೊತನಕವಾತ್ ನೆಹ ಉನ್ವಾಹಸೆಗೆ ಆಡಂಬರ ಕಮಕ್ ಮಗಹರೀಮಕ್ ಅತ್ತೇಮ ಅನುಕಂಪಾವಕ್ ದಯಾವಂತಕಮಕ್ ಇದಿರಿ ಪತ್ವೀಮಕ್ ಪಮನೈ. ಏನಿಸಾ ಮಿನಿಸ್ಸು ಬಹೋದನೆಕ್ ಉನ್ವಾಹಸೆಗೆ ಸುವಪತ್ತುಣ ಸಮಾವ ಲಭುವ ಜೀವಿತ ಅವಬೋಧಕರಗತ್ತ ಪಿಲಿಗಣೀಮಕ್ ಲಭುವ ಆಯತ್ ಜೀವಿತೇಡು ಉತ್ಥಾನ ಕಿಮಿಕರಗತ್ತ. ಇತಿ ಏಕೆ ಎದತ್ ವಲಂಗುಯಿ ಅದತ್ ವಲಂಗುಯಿ ಹಿಟತ್ ವಲಂಗುಯಿ. ಎನಿಸ ಇತಿಹಾಸ ಕಥಾವಕ್ ನೋವೇ ವರ್ತಮಾನ ಜೀವಮಾನ ಕಥಾವಕಟೈ ಮೇ ಅಪಿ ಸಹಭಾಗಿ ವೆನ್ನೆ. ಎನಿಸಾಯಿ ಸಪ್ರಸಾದ ಹೆಮದ್ಯಾಮ ಜೀವಮಾನಾರ್ಯಕ್ಕುಣೆ ದಿವ್ಯ ಪೂಜಾವ ಹೆಮದ್ಯಾಮ ಅಲುತ್ ಕಲ್ವಾರಿಯಾಗೆ ಅಕ್ಕುಣೆ. ಏನಿಸಾ ಏಟ ಸಹಭಾಗಿ ವೆದ್ದಿ ಈಯ ಮಮ ಸಹಭಾಗಿಯುಣ ಗಿಯ ಅವೃದ್ಧ ಮಮ ಸಹಭಾಗಿಯುಣ ಅಣ್ಣ ಹೆಮದ್ಯಾಮ ಮಮ ಸಹಭಾಗಿ ವೆದ್ದಿ ಮಾತುಲ ಅಲು ಜೀವಿತೇಕಟ ದಲು ರಿಕಿಲಿ ದಾನ್ನಡ ಪಟಂಗನ್ನು ಅಲ ಅಲು ಬಲಾಪರತ್ವಕ ಸೇಯಾವನ್ ಪೇಣ್ಣ ಪಟಂಗನ್ನು ಎಸೇನಂ ಅದತ್ ಅಪಿ ಏ ವಗೆ ಮನುಷ್ಯತ್ವೇ ಪಿರಿ ಸಬ ತರುಣೇಕುಗೆ ಸಿತುವಿಲಿ ತೆಕ್ಕ ಇನ್ನ ಜೇಸು ಮುಣುಗಸಿಂ ಅಪಿ ಕೇವನ್ನಡೆ ಅನ್ಯ ಒಬಟ ನಾಯಿಂ ಗಮೆ ವೆಂದಮು ಅಮ್ಮಗೆ ಪುತ್ರ ಆನನ್ವ ನವತ ಉತ್ಥಾನ ಕರದೀಮೇ ಸಿದ್ಧಿಯಾಯಿ. ಏ ದೇವ ವಚನೇಟ ಅಪಿ ದನ್ ಸಹಭಾಗಿವೆಮು. ಶುದಲೂಕ್ ಸುಮಾಗೆ ಪುತೆ ಹತ್ತನಿ ಪರಿಚ್ಛೇದೆ ಎಕೊಲಸುನಿ ವಗಂತಿಯೇ ಸಿಟ ಅಪಿಟ ಮೆಸೇ ವಾರ್ತಾಕರಣ. ಇನ್ಪಸು ಜೇಸು ಸ್ವಾಂಸೆ ನಾಯಿಂ ನಂ ನುವರಕಟ ವ್ಯಾಡಿಯ ಸೇಕ ಉನ್ವಾಂಸೆಗೆ ಶ್ರಾವಕಿಯೋದ ಮಹತ್ ಸಮೂಹಯಾಗ್ದ ಉನ್ವಾಂಸೆ ಪಿರಿವರಾಗಿಯ ಉನ್ವಾಂಸೆ ನುವರ ದೊರಟುವಟ ಲಂಗು ಕಲ ಮಲಮಿನಿಯ ಪಿಟತಡ ಗೆನ್ನನ ಲದ್ದೇಯ ಮಲತನತ್ತೆ ಸಿಯ ಮವಗೆ ಏಕಮ ಪುತ್ರ್ಯಾಯ ಆದ ವಂದಬುವಕ್ಯ ನೂರವಾಸಿ ವಿಶಾಲ ಪಿರಿಸಕ್ ಆ ಸಮಗಾಹ ಸಮಿಧಾನನ್ ವಹಂಸೆ ಆ ದಕ ಅನುಕಂಪಾ ಕೊಟ ಹಂಡೀಮ ನವತ್ವನ್ನೈ ವದಾಲ ಸೇಕ ಉನ್ವಹಂಸೆ ಲಂಗ್ವಿ ದೆನ್ನಟ ಅತತಬೂ ಸೇಕ ಎವಿಟ ದೆನ ಉಸುಲನ್ನು ನವತುನಾಹ ಉನ್ವಹಂಸೆ ಯೌವನೆ ನಕಿಡಿನ್ನೈ ಮಮೋಬಟ ಕಿಯಮಿ ವದಾಲ ಸೇಕ ಎವಿಟ ಮಲಮಿನಿಸಾ ನಕಿಟ ಹಿಂದಗೆನ ಕಥಾಕರನ್ನಟ ಪಟಂಗತ್ತೇಯ ಉನ್ವಹಂಸೆ ಓಹುಸಿಯ ಮ್ಯಾನಿಯಂಟ ಬಾರದುನ್ಸೇಕ ಎಕಲಸಿಯಲ್ಲೋಮ ಬಿಯಪತ್ವ ಶ್ರೇಷ್ಠ ದಿವಸಿವರೇಕ್ ಅಪಾತರ ಪಹಲವೀ ಸಿಟಿ ದೆವಿಯನ್ ವಹಂಸೆ ಸಿಯ ಸೆನಗ ಗಲವನ್ನ ವಡಿಯ ಸೇಕೈ ಕಿಯಮಿನ್ ದೆವಿಯನ್ ವಹಂಸೇಟ ಪ್ರಶಂಸಾ ಕಲಹ ಉನ್ವಹಂಸೆ ಗ್ಯನ ಮೇ ಪುವತ ಮುಳು ಜುದೇಹಿದ ಅವಟ ಪ್ರದೇಶವಲದ ಪ್ಯತಿರಗಿಯ. ಸುವಿಶೇಷ ವಾಕ್ಯ ನಮ್ ಎಸೇಯ ಪ್ರೇಮವಂತ ಸಹೋದರ ಸಹೋದರಿಯಣಿ, ದೇವಚನೆ ಕಿಯವಾದ್ದಿ ಮಾತುಲ ಲೊಕು ಪಿಬಿದೀಮ ಕತಿಯುಣ ಜೇಸುಗೆ ಸುಭಾವೆ ಪಿಲಿಬಾಂಧವ ಒಬ್ಬ ಅಹಲತಿಯನ ಜೇಸು ಪ್ರಾತಿಹಾರ ಪಾಲ ತಿಬೆನಾಯ್ಕಿಯಲ್ಲ
රෝගීන් සුවපත් කරලා තිබෙනවායි කියලා. හැබැයි ඒ බොහෝ තැන්වල පළවෙනි පියවර ගත්තේ ජේසු නොවේ. එක්කෝ ඒ රෝගියා, එහෙම නැත්නම් රෝගියාව අරගෙන ආපු මිනිස්සු. ඒ නිසා ඒ අයට කියන්නේ ඔබේ ශ්‍රද්ධාව ඔබ සුවපත් කළා කියලා. මෙතන ඊට වඩා වෙනස්. නායිම් ගම හරහා ජේසු ගෝලියෝ සහ පිරිවර අරගෙන ගමනක් යනවා. ඒ ගමන යද්දි නායිම් නුවරට ළඟා වෙද්දි ඒ නුවරින් පිටතට මලමිනියක් අරගෙන යනවා යම් තැනකට ගිහිලා භූමදාන කරන්නට. ගෙදර වත්පිළිවෙත් ටික ඉවරයි. මිනිස්සු අඬලා දොඩලා ඉවරයි. දැන් මිනිහ අරගෙන වලලන්නට යන්නේ. සියලු බලාපොරොත්තු බිඳිලා. පුතා මැරිලා දින ගාණක්. අම්මා වැළපිලා ඉවරයි. මේ මියගිය තනත්තා සා ඔහුගේ මව ගැන වාර්තා වෙනවා. ඒ තමයි. මියගිහිල්ලා තිබෙන්නේ ඒ අම්මගේ එකම පුතා. ඒ අම්මාද වැන්දබුවක්. එහෙමනම් මේ පුතාව ඇහැක් වගේ තාත්තත් නැතුව හදන්නට ඇති. හදලා හදලා ලොකු ස්මාර්ට් වුණාට පස්සේ යෞවනයෙක් වෙද්දී ඔහුට කුමක්කෝ කාරණාවක් නිසා මරණය වැළඳෙනවා. අම්මගෙන් පුතා වෙන් වී යනවා. මේ ලෝකයෙන් සමු ගන්නවා. අම්මා මා මේ ලෝකේ තනි වෙනවා. හැබැයි වාර්තාකාරය, එහෙම නැත්නම් සුවිශේෂකවරයා අපිට මතක් කරන තවත් කාරණයක්. ඒ තමයි මේ අම්මත් එක්ක විශාල පිරිසක් එක් වෙලා හිටියා. මලගෙදරට ආපු නාපු සියලු දෙනාම මේ අම්මගේ මිතුරු මිත්‍රයන්. ඇය බොහොම ශ්‍රද්ධාවන්ත, බොහොම සිල්වත් අම්ම කෙනෙක් වෙන්නට ඇති. තමන්ගේ පුතාව බොහොම අමාරුවෙන් තමන්ගේම සුව උස්සායෙන් ගොඩනගමු කෙනෙක් වෙන්නට ඇති. අසල්වාසීන්ගේ හිත් දිනා ගත්තු අම්ම කෙනෙක්. එනිසා ඒ සහසල්වාසීන් සියලු දෙනාම ඇයට අස්වැසිල්ලක් මිනිස ඇවිත් හිටියා. ඒකත් ජේසු දකිනවා. ජේසු දැක්ක කාරණා කීපයක්. එකක් තමයි දැන් මේ මිනිය වල්ලන්නට අරගෙන යනවා. ඊට පස්සේ කවුද මේ කියලා හොයපුවාම අම්මගේ එකම පුතා. අම්මා කවුද කියලා හොයපුවාම අම්මා වැන්දබුවක්. ඊට පස්සේ අම්මගෙන හොයපුවාම අම්මා මුළු ගමේම හිත දිනාගත්තු කාන්තාවක්. මේ කාරණා සියල්ලම ස්වාමින් වහන්සේට ප්‍රාතිහාරයක් කරන්නට හිතුණා. ඒ හිතිච්ච නිසා සමිදානු අර රැගෙන යන මිනිය ඉස්සරහට ගිහිල්ලා ඔය නවත්තන්නයි කියනවා. ඒක ඔහු නවත්තනවා. නවත්තපුවම ජේසු කාගේවත් බලකිරීමක්වත් බලපෑමක් නැතුව අර කානානුවර විවාහ මංගල්‍යයේදී දේව මෑණියෝ ඉදිරිපත් වුණා වගේ මෙතන ජේසු ඉදිරිපත් වෙලා කියනවා යෞවනය නැකිටින්න. ඒ වචනවලට තියෙන ලොකු බලයක්. පියාණන් වහන්සේ ශුද්ධාත්මයාණන් තුලින් පුතාට කිව්වා මේ අම්මට උදව් වෙන්න. පියාණන් වහන්සේ ශුද්ධාත්මයාණන් මගින් ජේසුගේ දෙසවනට කොඳුරලා කිව්වා ඔය මියගොස් ඇති පුතාව උත්තාන කරලා දෙන්න. පුතා ඒ නිසාමයි මේ ස්ථානයට ගිහිල්ලා යෞවනය නැකිටින්න. ඒක දෙක. මේ පුතත් ජේසු තාත්තා මියගොස් අම්මත් එක්ක කාලයක් ජීවත් වෙච්ච කෙනෙක්. ගෙදරක තාත්තා කෙනෙක් මිය ගියාම දැනෙන පාළුව මේ පුතාට හොඳටම දැනුණා. අම්මත් එක්ක තනියම ජීවත් වෙද්දී අම්මා කරන අරගලය මේ පුතාට හොඳටම දැනුණා. ඒ නිසා නායම් ගමේ අම්මාගේ තනිකම, ඇගේ අරගලය, ඇගේ මේ තියෙන පාළුව කවුරුත් එතුමාණන්ට ඇවිල්ලා පසඟ පිහිටවා වැඳලා මොරගසන්නට වමනා නැහැ.
එවෙනුවට මේ සියලු කාරණා ජේසුගේ හදවතේ මොරගානවා. ඒ මොරගැසීමේ ප්‍රතිඵලයක් තමයි දෙන ඉස්සරහට ගිහිල්ලා ඔය නමත්තන්න. ඒක නවත්තපු සැනින් යෞවනේ නැකිඩින්න. තමාගේ යෞවනේ මතක් වෙන්නට ඇති. තමා අම්මත් එක්ක හයියක් වගේ හිටපු හැටි මතක් වෙන්නට ඇති. අම්මට පුතත් පුතාට අම්මත් තිබිච්ච ලෙංගතුකම බැඳීම මතක් වෙන්නට ඇති. ඒ නිසායි නායිම් ගමේ අම්මාගේ පුතාව උත්තාන කරලා අම්මට බාර දෙන්නේ. ප්‍රේමවන්ත සහෝදර සහෝදරියනි, ජේසු මොන තරම් අපේ හදවත්වලට කිට්ටුද? ඇයි අපි කඳුළු හලන්නේ? ඇයි අපි දුක් වෙන්නේ? ඇයි අපි තනී කියලා හිතන්නේ? ජේසු වැනි යෞවනයෙක්, ජේසු වගේ පුතෙක්, ජේසු වගේ යාළුවෙක්, ජේසු වගේ ගැලවුම්කාරයෙක් ඔබේ මගේ ජීවිතයට හඳුනා ගන්න ලැබීමත් වාසනාවක්. ඒ නිසා කරදර වෙන්නට එපා, දුක් වෙන්නට එපා. ඔබ හොඳට ජීවත් වෙන්න, අවංකව ජීවත් වෙන්න, ඔබේ දරුවන්ව නිසි ලෙස ගොඩනගන්න. ඔවුන් මිය ගියත් ඔබට ওই දරුවන්ව උත්තාන කරලා දෙනවා. ඔබේ වාසනාව දරුවන්ට, දරුවන්ගේ වාසනාවත් ඔබට දෙවියන් සනාත කරනවා. ඒක ස්ථීරයි. යෞවනයේ නැගිටින්න දැන් අපේ තාරුණ්‍යයට ආරාධනාවක් ලැබිය යුතුමයි. අපි මෑතක දැක්ක අපේ යෞවනයේ නැගිට්ට විදිය එකා වගේ පෙළ ගැසුණා මේ රට ලස්සන කරන්නට. ඔවුන්ගේ තෙලි තුඩින් මේ රට වර්ණවත් වුණා. හරිම බොහොම යෞවනයේ ජවය ඔවුන් අපිට විදහා පෑවා. අර තාප්පොල තෙලි තුඩින් නිර්මාණය වෙලා තිබෙන චිත්‍ර දිහා බලපුවාම රටක් ලස්සන කරන්නට යෞවනය ඔබට පුළුවන්. තවත් එක තරුණයෙක් ආරම්භ කළා පුරන්නුණු කුඹුරු යායවල් ටික අස්වද්දන්නට. ඔහු සාර්ථක වුණා. ඔහුගේ ගොවිකම, ඔහුගේ නොපසුබට වීරය තාරුණ්‍ය වැළඳගත්තා. මහා විනාශ වෙලා තිබිච්ච කුඹුරු යායවල්, මහා අස්වැනු නෙලන ගොයමින් සරුසාරවත් කළා. එක පුත්කලයකට, එක තරුණයෙකුට පුළුවන් මේ රට ආයෙත් කොළ පාට රටක් බවට පත් කරන්නට, නිල්ල නගන රටක් බවට පත් කරන්නට, කුෂිකර්මාන්තය නගා සිටවන රටක් බවට පත් කරන්නට, මිනිස්සු මිනිස්සුන්ට ආදරය කරන රටක් බවට පත් කරන්නට. අපේ යෞවනය දැන් මැරිලා, අපේ අම්මලා වැන්දබු වෙලා, අපේ තාත්තල වැන්දබු වෙලා, අපේ අම්මල තාත්තල අසරණ වෙලා, අපේ පුත්තු අර නායම්ගමේ අම්මාගේ පුතා වගේ නොවේ. ඒ පුතා ගෙදර මැරුණේ. ඒ පුතාගේ දෙන ළඟ අම්මා හිටියා. හැබැයි මගේ යෞවනය, මගේ රටේ තාරුණ්‍ය ගෙදර නොවේ. තන තන මැරී වැටෙනවා. කුඩු රකුසාට, මත් රකුසාට, සල්ලාල කමට, රස්ති ආඩුවට, හොරකමට, සිරගත වීමට ඔහු මියදෙනවා. ඔහුගේ තාරුණ්‍ය මංකොල්ල කනවා. ඒකට අඩු ලන්සු තියෙනවා. එනිසා මේ තාරුණ්‍යයට යලිත් සමිදානෝ අත ගැසිය යුතුමයි. අම්මේ යාඥා කරන්න, තාත්තේ යාඥා කරන්න, දුවේ පුතේ යාඥා කරමු. ජේසු නැමැති තරුණයත් එක්ක කුරුසයේ කරට ගම්මු. මනුස්සයාගේ ජීවිතය ආදරෙන් පුරවන යෞවනත්වයක් ඔබ ඉල්ලන්න මම ඉල්ලන්න ඕන. අපි එකතු වෙලා ඉල්ලමු. මේ රටේ සම්පත් නැතුව නොවේ, අපේ පවුල්වල තාරුණ්‍ය අයිය නැතුව නොවේ, තියෙනවා. ඒ නිසා අර නායංගමේ අම්මාගේ හද සනසූත් පුත්‍රයා, නායංගමේ අම්මාගේ හද සනසූ ජේසු අපේ රටේ ගැහෙන හදරාවය
යලිත් සනසාවි. හඬන කඳුළු පිස දමාවි. ඒ නිසා අපි ආඥා කරමු ජීවමාන ස්වාමින් වහන්සේට අපේ යෞවනය අපිට සොයා ගන්නට වරම් දෙන්නට කියලා. අම්මේ ඔබ අධෛර්යමත් වෙන්නට එපා. අසල්වාසීන්ගේ හිත් දිනා ගන්න හැමෝටම උදව් පදව් කරන ආදර්ශමත් අම්ම කෙනෙක් වෙන්න. ඔබේ ආඥාව ආත්මාර්ථකාමී ආඥාවක් නොවේ පරාර්ථකාමී ආඥාවක් වෙන්න. දේව මෑණියන් විශ්සරයින් තියා ගන්න. ජේසු පුතාට විතරක් නොවේ නායකත්වය දුන්නේ. අර බයෙන් සැකෙන් වෙවුලමින් හිටපු තමන්ගේ පුතාව දන්නා කියලා කියපු තමන්ගේ පුතාගේ මරණයේදී මගහරපු අර ගෝලය 11 දෙනාටත් ඒ අම්මා අම්මෙක් වුණා. ඒ අම්මගේ නායකත්වය අද ශුද්ධෝ සභාවේ එහෙමෝම තියෙනවා. ඒ මෑණියන්ගේ ආදර්ශය තුල ඔබේ ගමන දියත් කරන්න. නායිම් ගමේ අම්මාගේ චරිත ස්වභාවය ඔබ දරන්න. එවිට ඔබට සමිදානෝ ප්‍රේම කරනසේක. ඔබේ දරුවන්ව උත්තාන කරනසේක. ඔවුන්ට යලිත් ජීවත් වීමේ ආසාවක් අරමුණක් දෙනසේක. ඒ ආශිර්වාද ඉල්ලලා මේ දින 40ේදී අපි කුරුස කරටගෙන කල්වාරිය මත ජීවිතේ පූජා කොට තාරුණ්‍යයේ සුවඳ ලෝකයට විතරක් නොවේ සමස්ත විශ්වයේ හැම ග්‍රහලෝකයකටම ප්‍රකාශ කළා වූ උත්පාදකයාණන්ට අපි අපේ බැරිකම් අමාරුකම් කරමත තිබෙන මියගිය අපේ දරුවෝ කරමත මියගිය අපේ වටිනාකම් කරමත තියාගෙන යන අපේ ජීවිතයේ අරමුණු අයිති කරලා දෙමු. උන්වහන්සේ වචනයෙන් මේ හැම දෙයක්ම යහපතට හරවාවි. ඒ ආශිර්වාදය ඔබට ලැබේවායි මා ප්‍රාර්ථනා කරනවා. හැමෝටම ජේසු පිහිටයි. නුසිඳී නුනැවති ගලනා ආදරේ නියමුවා ඔබයි පාදසේ දූ දෙයති කුරුස පත්පු සිරුරේ ලියවි තිබුනේ ඔබේ හා දෙරයයි ඔබේ හා දෙරයයි ජේසුනි ඇයි මේ තරම් මච ආදරේ වටින වහද මම ඒ තරම් ජේසුසි ඇයි මේ තරම් මට ආදරේ වටින වහද මම ඒ තරම් සහනලුව සොයා යන්දි ලෝ සම්පත මිරි ගුවක් වෙලා ගෙන අහවේ සන සුමක් නොවෙයි මහා ජේසුනි ඔබගෙන් ඇහැත් වෙලා දැනුනා මා හැර ගියත්
ඔබ නම් මා හත හරින්නේ නෑ ඔබේ ආදරේ නිවෙන්නේ නෑ ජේසු ඇයි මේ තරම් මට ආදරේ වටින වහද මම ඒ තරම් ජේසු ඇයි මේ තරම් මට ආදරේ වටින වහද මම ඒ තරම් ලඳ අප හස විඳිමි ජේසුනි ඔබේ ආදරේ කලාවිත් මරණය නොව පාපය හට දඬුවම ආදරයයි ඔබ පෙන්වුවා දැනුණා පවුකලත් ඇයට වගේ ජීවිත වෙනසක් මට ඔබේ හදේ ජීවිත වෙනසක් ජේසු ඇයි මේ තරම් මට ආදරේ වටින වහද මම ඒ තරම් ජේසු ඇයි මේ තරම් මට ආදරේ වටින වහද මම ඒ තරම් ජේසු